දන්නේ නෑ මහ ලොකු පගේ ගහනවා කයිවාරුව ලොකුවට බොන්නේ උඹේ අයියත් එක්කලා හෙන රැප් කැරියා දැන් දීපන් රීඩිස් මට. කලා මිනිස් ගැන දන්න අපිට වඩා උඹ දන්නවා කොනේ සුත්ත කැරියා. අපි රැප් කරද්දි අම්මන පොන්නයා නෑ උඹ අම්මගේ බඩ උඩ ගේම නම් ඉල්ලන්නේ අපි ගේම තමා පටු සෙප්පඩයන් ඉන්නේ උඩ පොන්නයා ගහනම් වාලේ කයිය ගැහුවාට කොහොතු පිටිස් නික. මගේ ඊළඟට ඩේටා කාඩ් එකෙන් පගේ ඇවිත් YT එක රැඟුවට අපි වගේ මේ හුත්ත පොළොවේ පාගල සමාජ විස විඳිනවා බරසැරටම ඉල්ලු අඹ ඩිස් දන්නේ අපි රැප් ගැන සැලකුවන්න ඔබට හොඳ වචනෙන් වල් බැල්ලේ පොත ඩිස් ගැන කියවන දැන් දීපන් රීඩිස් මට. ඇහලා බලාපන් සමාජ පැත්තට උඹ වගේ පැන්ටි ඔය ඉල්ලයි ගේමම බෑඩ් බොයිස් ළඟින් නම් ඩිස් ඉල්ලුවේ ඔන්න දුන්න බට පල්ලේ ලියන්නම අහලා බල ඔබ මේක හුත්ත ඔබ ගනින් අපේ වද උඹේ මල් මොලයට ආයෙත් මන් දෙක ඩිස් කතා කළොත් කැරියට දෙන්නේ මකී කවිලා යන්න බලක් නැතුව තෝ හුකා ගන්නවා කයිවාරු ගහලා සැරටම හෙළ රැප් කියන්නේම මගේ ආගමක් හුත්ත තෝ මොන පකෙද්ද මට අහන්න බැරි නම් කනේ ඇඟිල්ලක් ගහගෙන කැපියන් කැරියා හෙමීට පොන් අපේ ගැන් එකේ මහ කැරියා මම අහන්නේ දැන් උඹේ සැපද. ඩිස් ගැන නම් එන කයියනේ හුත්තෝ නෑ කිසි මොලයක් උඹලට. මේකත් අහපන් පකයෝ තොපි දන්නේ මොනවද රැප් ගැන අහපන් මගේ බන. ඩිස් වචනේ තේරුමවත් දන්නවද නගිනවද සැකයි හම් පකයට. දෙන්නම් වදනක් අහපන් ඉහ මොළ රත් වෙන්න මල් මල් පාසල් කෙළියට. උඹ ගැහුවට අවලම කයිය ඩෝප් ලොකි ගැහුවේ නෑනේ හුත්තෝ පොයිය. ගැම්මට තියලා බෙදනවා වදන් පොලිමට තුන් පහේ සක්කිලි පකයට. මේකත් අහපන් බැල්ලිගේ කොල්ලා උඹ දනීවද බෑඩ් බොයිස් නම. ඔන්න ලොල්ලෝ උඹ ඩිස් ගැන කියවන් එනවද පකයෝ අපිටම. නයිනත් එක්කලා පොයියක් ගහගෙන බැස්සේ හුත්තෝ පිටියට. තොපි ඔල් මොරොන්දම් පක්කු ෆෝම් වෙනවා දැන් අඩ හූ තියලා හරි හරියට. කිව්වට හුත්තෝ සද්දේ දාලා කිසි ගැම්මක් නෑ තොපි ළඟ. ඔල අපිත් එක්ක මොන ඩිස්ද හුත්තෝ උඹ වගේ ඔල් මොරොන්දම් පොඩි පකයන්ට..